හායි හායි පොඩි මල්ලි, මොකද වෙන්නේ? මෙන්න මේ මෙතනින් ඇවිල්ලා වාඩි වෙනවා, කතාවක් දාමු අපි දෙන්න එනවා. සුද්දා කොහෙද ඉන්නේ සුද්දා? ඉක්මනට එන්න මෙතනට. සර් බලන් ඉන්නවා අපි දෙන්නත් එක්ක කතාවක් දාලා ඉක්මනට. ආ තීක්ෂණයි මං ආවා. තීක්ෂණ වෙන අයියා සර්ත් එක්ක කතාවක් දාමු. ආ සුද්දා අපි ගිහිල්ලා කතාවක් දාලා එමු. ඉක්මනට. ලීස්චේ නාන්නත් එමේ. තීක්ෂණ ඔතනින් වාඩි වෙනවාකෝ, සුද්දත් එන්න මෙතනින් ඇවිල්ලා වාඩි වෙන්න. එහෙනම් අපි සාකච්ඡාව පටන් ගමු නේ. තීක්ෂණ ඔබේ තත්ත්වය මොකද්ද? අර අසනීප තත්ත්වය හොඳයිද? ආ ඔව් සුද්දා දැන් ඒවා හොඳයි සුද්දා, අසනීප තත්ත්වය හොඳයි. තීක්ෂණ සුද්දා මොකද වෙන්නේ දැන්? ඔව්. බැඩවල තත්ත්වය එහෙම කොහොමද? අවුලක් නෑ සර්, ඒවා කරගෙන යනවා ඔක්කොම. මගේ වැඩ ටිකක් අවුලක් නෑ සර්, හොඳට කරගෙන යනවා. ඔක්කොම සේක වැඩ කරන ඔක්කොම. එහෙනම් එච්චර තීක්ෂණ සුද්දා හොඳට වැඩ ටික කරගන්න ඔක්කොම ටික. ආ හරි සර්, අපි වැඩ ටික කරගන්න. මගේ වැඩ ටිකත් හොඳට කරගන්න සර්. ආ යාළුවනේ, ඔයගොල්ලන්ට පොඩි දෙයක් කියන්න බැරි නෑ අපේ චැනල් එක සබ් කරන්න, ලයික් කරන්න. අපිත් එක්ක දිගටම සබ් කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපි මේ වගේ වීඩියෝ දිගටම දානවා.